අදත් ඔයාලා එකතු වෙලා ඉන්න IJSL YouTube channel එකේ අරන් ඇවිල්ලා තියෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද මම කතා කරන්න ආවේ ඔයාලා YouTube videos කරනවා නම් social media වලට content එකතු කරනවා නම් ඒ content එකතු කරන කට්ටියට voice සම්බන්ධ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඉතින් ඒකට අපි ගෙනල්ලා තියෙන හොඳම විසඳුමක් wireless විදිහට. ඉතින් මේ පැත්තෙන් තියෙන K01 ඒ වගේම මේ පැත්තෙන් තියෙන්නේ K10 කියන version දෙක. ඉතින් මේකේ type C වගේම iPhone version ලයිට්නින් පෝට් එකත් එක්කන versions දෙකක් ඇවිල්ලා තියෙනවා. මේක සිංගල් එක දැනට මේ වෙද්දින් තියෙන K09 එක විතරයි මේකේ ස්ටොක් ඉවර වෙලා තියෙනවා. ඉතින් අපි මේකේ අන්බොක්සින් එකක් කරගෙන බලමු මේ පැත්තේ තියෙන K10 එක. ඉතින් මූලිකව මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගෙන අපි K10 box එක ගත්තොත් මේ විදිහට තමයි ඉස්සරහ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම පැතිපෙනුම මේ විදිහටත් back එකේ ඔය විදිහට details සඳහන් වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේකේ original බව check කරගන්න මම මෙතන QR code වගේ දේවල් සඳහන් වීමක් වෙලා තියෙනවා. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව මේක unbox කරගෙනමු. ඉතින් අපිට මේ විදිහට unbox කරගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට box එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මූලිකව මෙතන අපිට microphone දෙකක් බලා ගන්න පුළුවන් කියාවක් තියෙනවා. ඊට අමතරව මෙතන receiver එකක් තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ box එකක් තියෙනවා. මේ box එකේ මොනවද තියෙන්නේ කියලා අපි බලාගමු. box එක මේ විදිහට ගත්තාම මූලිකවම අපි box එක මෙන්න මේ පැත්තෙන් open කරගන්න පුළුවන් කියාවක් තියෙනවා. ඉතින් box එකේ නම් තියෙන අපිට මේකට අවශ්‍ය කරන type C charging cable එකක්. ඉතින් මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගෙන මේකට යමු. ඉතින් මේකේ මුලින්ම අපිට මේක phone එකට connect කරන සම්බන්ධතාවයක් තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා මේ lightning version එක type C version එකේ මේකේ type C එකක් එනවා. ඉතින් මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් කියාවක් ලැබෙන්නේ microphone එක. ඉතින් ඉතාමත් ශක්තිමත් විදිහට මේක හදලා තියෙනවා. ඉතින් මෙතනින් අපිට මේක charge කරගන්න පුළුවන්. මේක wireless device එකක් ඉන්නලා type C cable එකක් කරා. ඊට අමතරව අපිට අනිත් එකක් තියෙනවා මේ විදිහටම අමතර phone එකට connect කරන සම්බන්ධ කරන කෑල්ල. ඒ වගේම මේ වගේ මේ ගන්න ස්පොන්ජ් එකක තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඊට අමතරව අපිට ප්‍රධාන වශයෙන් මේකේ QC passed කියන සර්ටිෆිකට් එක ඊට අමතරව මේ විදිහට පේපර් වර්ක් එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉංග්‍රීසි සහ චීන භාෂාවෙන්. ඉතින් අපි මූලිකවම දැන් මේක unbox කරගත්ත අපි බලමු K09 එක මොකක්ද කියලා. ඉතින් මේ දෙකේ තියෙන එකම වෙනස තමයි මේකේ single mic එකක් එනවා. ඒ වගේම K010 එකේ dual mic එකක් ලබා ගන්න පුළුවන් කියාවක් තියෙනවා. මේකත් අපිට මේ විදිහට box එක කොයි විදිහට තමයි වෙලා තියෙන්නේ කලින් එකේ වගේම මේකේ එකම වෙනස මේකේ mic දෙකක් ලැබෙනවා. නමුත් මේකේ ලැබෙන්නේ එක mic එකක් පමණයි. ඒ වගේම මිලෙත් එක්තරා විදිහක ලොකු වෙනසක් තියෙනවා. බලලා ඉතින් අපිට මේ විදිහට මේකත් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් කලින් එක වගේම තමයි ඇවිල්ලා තියෙන්නේ මේකත්. එකම වෙනස කලින් එක අපිට ඩුවල් මයික් දෙකක් ලැබුණා. මේකෙන් අපිට ලැබිලා තියෙන්නේ සිංගල් මයික් එකක් විතරයි. ඉතින් මම අනිත් ටික අන්බොක්ස් කරන්න යන්නේ නැහැ. ඔයාලට මේ විදිහට ඩීටේල් බලා ගන්න පුළුවන්. කලින් එකේ වගේම මෙතන charging cable එකක් වගේම paper certification වගේ දේවල්. ඊට අමතරව මෙතන අපිට ලැබිලා තියෙනවා receiver එකක්. ඉතින් මේ විදිහට type C නෙවෙයි lightning version එක. ඉතින් මේ විදිහට අපිට එකක් තමයි මේක ලැබිලා තියෙන්නේ. අපිට එකක් මම මේක on කරගෙන පෙන්නන්නම්. මෙන්න මෙතන බටන් එක තියෙනවා. මෙතන ඉතින් අපිට power on කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට අපිට blink වෙනවා light එකක්. ඒ වගේම charging indicate කරන්න මෙතන තියෙන පල්ලෙහා light එක. මෙතන Remax කියලා තියෙනවා. මෙතන උඩ කොලයක් තියෙන එක ගලවලා අයින් කරන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට mic එක ඇවිල්ලා තියෙන්නේ. ඒකත් type C වලින් තමයි charge කරගන්න තියෙන්නේ. මූලිකවම අපිට මෙන්න මේ single එන බඩ් එකේ මේකේ තියෙන්නේ lightning version එක විතරයි මේ වෙද්දී iPhone use කරන කට්ටියට ඒක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම converter එකක් තියෙනවා නම් ඔයාලට lightning to type C converter එකක් තියෙනවා නම් ඒක type C වලටත් use කරන්න පුළුවන්. single එකේ තියෙන්නේ iPhone version එක විතරයි. මෙතන iPhone කියලා ගහලා තියෙනවා. ඒ වගේම මේකේ අපිට iPhone version එක ඊට අමතරව අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් කියාවක් තියෙනවා. මේකේ type C version එකත්. ඉතින් type C version එක තියෙන මේ dual එකේ විතරයි කියන්නේ K10 කියන model එක. ඉතින් මේකේ sounds ගැන කතා කරොත් එහෙම ඉතාම clear sound එකක් තියෙනවා. clear sound එකක් වගේම මේකේ background noises ගොඩක් අඩු කරලා තමයි sound එක filter කරන්නේ. ඊට අමතරව
ස්ටෑන්ඩඩ් වගේ දේවල් මෙතන සඳහන් වීමක් වෙලා තියෙනවා. වර්කින් ටයිම් එක පැය 3-4ක් විදියටත් චාර්ජින් ටයිම් එක මේක පැය එකක් පැය එකමාරක් විතර චාර්ජ් කරාම ෆුල් චාර්ජ් වෙනවා. ඉතින් ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් හොයපු අයට මේක අපිට ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් ඉතින් අපි මේ වගේ මිල ගණන් කතා කරොත් එහෙම මුලිකවම මේකේ versions දෙකක් තියෙනවා. Type C සහ iPhone ඒ වගේම K09 සහ K10 කියන versions දෙක. K09 version එක ඔයගලන්ට අපින් ලබා ගන්න පුළුවන් ස්පෙෂල් ප්‍රයිස් එකක් යටතේ. මොකද මේක රුපියල් 3000 ගාණක් 4000 ගාණක් විතර වෙනවා. K09 එක අපේ සෙල් කරන ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2000ක් පමණයි. ඒ වගේම K10 කියන version එක රුපියල් 3000ක් වගේ මිලකට ලබා ගන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා ඔයාලට. මෙහෙදී ඉතින් මයික් එකක් තියෙන එක 3000යි, මයික් එකක් තියෙන එක 2000ක් වෙන්නේ. මේකේ versions දෙකයි තියෙන. එකක් iPhone අනිත් එක Type C version වලත් මේකෙන් ගත්තොත් එහෙම මේකෙන් වර්ග දෙකම තියෙනවා. හැබැයි මේ වර්ගෙන් තියෙන්නේ Lightning version එක විතරයි. ඉතින් ඔයාලට ඕඩර් එකක් දාන්න මේ ඉස්සරහා තියෙන නම්බර් එකට කෝල් එකක් හෝ මැසේජ් WhatsApp මැසේජ් එකක් දාලා ඒ හරහා ඔයාලට ඕඩර් එක. ඉතින් ඒ වගේම මට අවසාන වශයෙන් කියන්න අමතක වෙච්ච දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලට මම මේ වීඩියෝ එක අරන් ඉන්නේ මේ මයික්‍රොෆෝන් එකකින් රෙකෝඩ් කරලා. ඉතින් ඒකේ quality එක ඔයාලට බලා ගන්න පුළුවන් මොන වගේ quality එකක් තියෙන්නේ. ඉතින් Type C version එක Type C වගේම iPhone version එකෙත් මේ sound quality එක මේ විදිහටම තියෙනවා. ඉතින් මාතර මේ වීඩියෝ එකකින් ගිල්ලෙන්න අපි තවත් අලුත් product එකක් එක්ක ඉක්මනටම හම්බෙමු.